කොටස් වලින්ද පොලේ සීට්ක වර්ධනයක් දැන් අහන්න ලැබෙන කතාවක්. දැන් කොටස් වලින්ද පොලේ මොකද වෙලා තියෙන්නේ කියලා ගොඩක් අය මෙසේජ් කරලා තිබ්බා, කෝල් කරලා තිබ්බා, කමෙන්ට් කරලා තිබ්බා. ඒ නිසා let's see මොකද්ද මේ කොටස් වලින්ද පොලේ වෙලා තියෙන්නේ. So guys, what has happened is දැන් බලුවොත් සිකුරාදා මාකට් එක ක්ලෝස් වෙලා තියෙනවා 11045. හරිද? ඉන්ඩෙක්ස් එක 11000 පනලා තියෙනවා. ඒ කියන්නේ කොලම්බෝ ස්ටොක් මාකට් එකේ all share price index 11000 පහු කරගෙන ගිහිප්පු පළවෙනි වතාව කියලා හඳුනනවා ඔක්තෝබර් 5 2023 පස්සේ. ඒ නිසා මේක අලුත් රෙකෝඩ් එකක්. points බලුවොත් 164 points up වෙලා තියෙනවා 1.51. turnover එක 2.6 billion පහු කරගෙන ගිහලා තියෙනවා. right? 2.6 billion. දැන් මේක දෙවෙනි දවසේ සිද්ධ වෙච්ච. මේක බදාදා සිද්ධ වුණා back again මාර්තු 7 වෙනිදා කියන බ්‍රහස්පතින්දා දවසෙත් මේක සිද්ධ වුණා. දැන් සිකුරාදා දවස නිවාඩු. right? දැන් අපි දකින්න දෙයක් මේ සීර්ඝ වර්ධනයේට මොකද්ද මේ කම්පැනිස් මොනවද අප් වුනේ ඩවුන් වුනේ චුට්ටක් බලමු turnover wise. තර්ස්ඩේ දවසේ දැන් බලන්න මේ ඉන්ඩෙක්ස් එක පටන් ගත්තේ හරි ඩල්. තර්ස්ඩේ දවසක් සමහර අය හිතුවා ෆ්‍රයිඩේ නිවාඩු හින්දා turnover අඩු වෙයි, වැඩි ඇක්ටිවිටිස් නැති වෙයි, මාකට් එක දැක්කද චුට්ටක් පල්ලෙට ඩ්‍රොප් වුණා. හැබැයි එතනින් පස්සේ දිගටම අප්වර්ඩ් ට්‍රෙන්ඩ් එකක් ගිහලා තිනවා. 11000 ටාගට් එකට ගියා වගේ කියලාත් සමහරට කියන්න පුළුවන්. all share price index එක 11000 පහු කරා. S&P SL20 index එක කියලා බැලුවොත් එක ගිහිල්ලා උඩට ගිහිල්ලා ආයි drop වෙලා තිනවා අන්තිම වෙලාවේ. මේකට අපි බලමු බැංකින් සෙක්ටර් එක එෆෙක්ට් වෙන්න පුළුවන්. සමහරට අපි දකින දෙයක් තමයි back again සමහර 2020-21 රැලි එකේ අප් වෙච්ච ස්ටොක්ස් වලට පොඩි ඉන්ට්‍රස්ට් එකක් ඇවිල්ලා තියෙනවා මේ එක්ස්පෝ ලංකා announcement එකත් එක්ක. අපි කියලා බලමු මොකද turnover wise මොන කම්පැනිස් තියෙන්නේ කියලා උඩින්ම. right, turnover wise අපි දැන් කතා කරන්න ගියොත් දැන් මතක තියාගන්න මෙතන මේ channel එකේ කිසිම buy or sell recommendation එකක් කරන්නේ නැහැ. not giving any buy or sell recommendation. මම මාකට් එක දිහා බලන විදිය නිකන් ඔයාලට කියලා දීමක් විතරයි සිද්ධ වෙන්නේ. කිසිම buy or sell recommendation එකක් කරන්නේ නැහැ. ඔබ ඔබගේ රිසර්ච්ම කළා ඔබ තීරණය කරන්න ස්ටොක් එකක් හොඳයි නැද්ද කියලා. දැන් අපි බලමු මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ ස්ටොක් මාකට් එකේ. right? so බලුවොත් අපි basically crossings වගේක් සිද්ධ වුණා. ඔයගොල්ලෝ ඒක already දන්නවා. දැන් බැලුවොත් stock wise බැලුවොත් turnover බැලුවොත් LMF interest එකක් තිබිලා තියෙනවා. roughly about 216 million turnover එකක් කියලා තියෙනවා retail market එකේ. AMF ඇවිල්ලා තියෙනවා. LOFC තමයි පොඩි concentration එකක් පෙන්වු කරනවා market එකේ. මොකද පහට බදාද දිනේ මතකද විදියට ලොකු crossing එකක් සිද්ධ වුණා මිලියන ගානක. පහට නිසා ප්‍රයිස් එක මාක් වුණා වගේ පෙන්වුම් කරනවා. ඊට පස්සේ අපි බලුවොත් HME බැංක් එක turnover wise ඇවිල්ලා තියෙනවා. එතකොට brown investment back again interest එකක් ඇවිල්ලා තියෙනවා. right? ඔයගොල්ලෝ දැක්ක පසුගිය දවස්වල යම්කිසි TikTok වීඩියෝ එකකින් සත් දෙකට කලින් මම මේ ගැන පොඩි hint එකක් දුන්නා. මොකද Bitcoin cryptocurrency market එකේ ඉගෙන ගන්න පුළුවන් දෙයක් මම කිව්වා Bitcoin වැටලා තිබ්බා 16000 18000 150,000 60000 දක්වා පහ වුණා. ඒතර මම පොඩි දෙයක් කිව්ව දෙයක් තමයි interest rate පල්ලයට එනවත් එක්කම stock market එකේ මොකක් හරි යම්කිසි හේතුවක් හින්දා ලොකු පිබිදීමක් ඇති වෙන්න පුළුවන් කියලා. සමහර ෂෙයා එකක් තිබ්බා රුපියල් 4.10 තිබ්බා. දැන් කපාට 5.70ට ගිහලා. දැන් 35ක් 40ක් රිටර්න් එකක් ඇවිල්ලා තියෙනවා මේ සත් දෙකට. බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් අප් වෙලා තියෙනවා ඒ දවසට විතරක්. බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා 12.5 12.5% දවසට විතරක් අප් වෙලා තියෙනවා. LOFC 118ක් අප් වෙලා තිබ්බා. මේක සිද්ධ වෙන්නේ මාර්තු 7 වෙනිදා මාකට් අප්ඩේට් එක තමයි දෙන්නේ. ජෝන් කේ සමාගම 190 ක්‍රොසිං එක ගිහලා තියෙනවා. ඊට පස්සේ Central Finance Calty Valuable 1 ඊට පස්සේ back again LOLC 400 level එක පහු කරගෙන තිනවා. එතකොට RCL වෙනි සමාගම්. right? Roll Ceramics ලංකා Tile වෙනි සමාගම්. මං හිතන විදිහට ඔයගොල්ලෝ බැලුවොත් ඇනලයිස් කරලා බැලුවොත් ඩිවිඩන්ඩ් එකක් දෙන්න බලාපොරොත්තුෙන් කලෙක්ට් කරගන්න වෙන්න පුළුවන්. buy sentiment එක තමයි වැඩිම පුර තියෙන්නේ. බැක්කොත් ඔයගොල්ලන්ට පේනවා මේකේ 74% LOFC 83% 73% bill එකේ 64% buy sentiment එකක් තමයි තියෙන්නේ. overall market එකේ turnover wise බැලුවොත් නැවතත් මතක් කර 2.6 billion turnover. ඉතින් හොඳටම කරන සමාගම් විදියට ඔයගොල්ලන්ට පේනවා top turnover wise බැලුවම මොකද්ද retail market එක active වෙලා තියෙන්නේ, කවුද මොනවද කරන්නේ කියලා ඔයගොල්ලන්ට තේරෙනවා මේ ස්ටේටස් ටික බලනකොට. ඒත් මට ආපු මෙසේජ් එකක් ගැන ඔයගොල්ලන් දැන් ඉස්සලා පෙන්නන්න. wealth management batch 8 එකේ ස්ටුඩන්ට් කෙනෙක් දාලා තියෙනවා මෙසේජ් එකක්.
Sir, I am Danuka from Wealth Management Batch 8. Can you remember me? I have 230,000 profit. ඒ කියන්නේ batch 8 එකේ Wealth Management student කෙනෙක් 2,30,000 profit එකක් තියෙනවා. Profit for just 2 weeks. Profit book කරන්න එයා අහලා තියලා තියෙනවා profit එක book කරන්නද කියලා. ඉතින් සතුටුයි ඉතින් Danuka, thank you message කරාට. ඔබ ඉතින් analyze කරන්න ඕනේ දැන් analyze කරන්න හැටි කියලා දීලා තියෙන්නේ. By yourself recommendation open public forum වල මන් දෙන්නේ නැහැ. ඉතින් සතුටුයි ඉතින් මේ වගේ පට ගාලා කට්ටිය මේ මොලේ තියෙන වැඩක් කර undervalued companies buy කරලා profit කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක මේ මම කියන දේ විශ්වාස නැත්නම් ගිහලා බලන්න TikTok account එකේ වීඩියෝ එක චුට්ටක් අපි පෙන්නන්න අන්තිම භාගෙට. ඊට අමතරව මතක් කරන්න stock market එක උඩ වෙනවත් එක්කම මේ ගොඩක් අහපු තව දෙයක් තමයි wealth management batch 9 එක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔබ දන්නවා note 76 56787884 WhatsApp number එකට WhatsApp පණිවිඩයක් දාන්න. එතකොට දෙවුමි ටාෂියා ඇන්ඩ්‍රියා හරි WhatsApp එකට රෙස්පොන්ඩ් කරයි. පටන් ගන්නවා 10 වෙනිදා මේ ඉරිදා live පන්තියට සහභාගී වෙන්න බැරි කට්ටියට recordings ලබා දෙනවා. lesson by lesson හැම දෙයක්ම stock market එක ගැන, personal finance, online money making, capital එක වැඩි කරගන්න හැටි, අලුත් ආදායම් මාර්ග සියලු දේ මේ wealth management එකේ කතා කරනවා. ඒ wealth management program එකට සම්බන්ධ වෙන්නත් කියලා අපුලන්ට ආරාධනා කරනවා සම්බන්ධ වෙලා නැති කට්ටියට. batch 8 එක ඉවර වුණේ සති දෙකකට විතර කලින්. මම හිතන්නේ කීප දෙනෙක් අපිට message කරලා තියෙනවා already invest කරලා profit කරලා තියෙනවා කියලා. ඉතින් හොඳම දේ තමයි තමන් මොලේ පාවිච්චි කරලා analyze කරලා undervalued companies select කරගන්න. ඉතින් ඒක ගැන තවත් ඉගෙන ගන්න කැමති නම් wealth management course එක join වෙන්න කියලා ආරාධනා කරනවා. right. අපි මේ සම්බන්ධව සති දෙකකට තුනකට කලින් TikTok එකේ මම කරු වීඩියෝ එක දැන් බලමු. ඒකට ඔයගොල්ලන්ට තේරෙයි යම් කිසි දෙයක් මම මෙතන කියනවා. ඒක අවබෝධ කරගෙන market down වුණාම කලබල නොවි අනිත් අයට buy නැත. හොඳ value stocks වල ඇහගහගෙන ඉන්න ඕනේ කියලා ඔයගොල්ලන්ට හැමෝටම තේරෙයි. දැන් යන් වීඩියෝ එකට. cryptocurrency versus stock market. cryptocurrency bitcoin $16,000 ඉඳන් 50,000 දක්වා ගිහිලා තියෙනවා. ඒ කියන්නේ 100% විතර ප්‍රතිලාභයක් තියෙනවා. ඒක example එකක් ගන්න තියෙන්නේ buy low sell high. ඉතින් bitcoin එක 16,000 18,000 cryptocurrency කරන අය දන්නවා ඇති. buy low sell high concept එක stock market එකෙන් මොකද වෙන්නේ? stock market එක දැන් තියෙන තත්ත්වේ පහළ මට්ටම වල තමයි තියෙන්නේ. stock market එකේ ගොඩක් undervalued companies තියෙනවා cheap prices වලට low valuations වල තමයි trade වෙන්නේ. ඉතින් stock market එකේ undervalued companies අඩුවට මිලදීගෙන හොඳ ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් undervalued companies ගැන ඉගෙන ගන්න කැමතිද? undervalued companies කියන්නේ මොනවද? undervalued companies pick කරන්නේ කොහොමද? valuations තෝරගන්නේ කොහොමද? stock market එකේ undervalued companies 100ක් 200ක් කියන්නේ ඉස්සෙල්ලා undervalued companies pick කරගන්න අවස්ථාවක් උකරට තියෙනවා. විශේෂයෙන් පොලි අනුපාතය උඩටම ගියාම stock market එක කඩා ගන්නවා. 2020 දී 21 දී පොලි අනුපාතය ගොඩක් පල්ලෙහා මට්ටම තියෙනකොට stock market එක උඩට ගියා. හැබැයි ඒ රැලි එකේ කට්ටිය අහු වුණා. අවාසනාවන්තකමට අරගලයක් ඇවිල්ලා මාකට් එක කඩා වැටුණා. පොලි අනුපාතය උඩට ගියා. ඒකත් එක්ක ස්ටොක් මාකට් එක පල්ලෙට. දැන් පොලි අනුපාතය එන්න පල්ලෙට ඇවිල්ලා ඊළඟ රැලි එක බුල් රන් එක පටන් ගන්න ඉස්සෙල්ලා ස්ටොක් මාකට් එකේ රිටර්න් එකක් ලබා ගන්න කැමති නම් උඩ හෝ පල්ලෙහා තියෙන ලින්ක් එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් MasterMind එක පාවිච්චි කරලා ස්ටොක් මාකට් එකේ ගේමක් ගන්න කැමති කට්ටියට ඔන්න අවස්ථාව. තව දෙයක් මතක තියාගන්න, හැම වෙලාවෙම මාකට් ඩවුන් එකක් තියෙනකොට අපි හිතමු ස්ටොක් එකක් ඔයා 25ට ගත්ත කියලා. ඒක රුපියල් 4කට වැටුණොත් මොකද කරන්නේ? බැන නෑ. ඇවරේජ් power of averaging කියන එක ඔළුවේ තියාගෙන ඇවරේජ් කරගන්න හුඟක් වටිනවා. එතකොට ඔය ඇවරේජ් එක පල්ලයට ආව මාකට් එක යනකොට easily ලොකු profit එකක් එක්ක දෙන්න පුළුවන්. ඒකත් එක්ක ඊළඟදී මම මතක් කරනවා අපි ඊළඟ වීඩියෝ එකක් ළඟදීම ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ දවස් දෙකකින් විතර ඉක්මනටම ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ stock market යන හින්දා කට්ටිය බේර ගන්නත් එපයි. right? The best 3 tips to be successful in the stock market. stock market එක සාර්ථක වෙන්න හොඳම tips 3ක් අරගෙන වීඩියෝ එකක් ගේනවා. ඉක්මනටම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා රැඳී සිටින්න ඊළඟ වීඩියෝ කෙනකම් පරිස්සමෙන් stock market එක trade කරන අය trade කරන, invest කරන කට්ටිය ඔබ දන්නවනේ ඉතින් secrets දැන් already ඒ ටික කරගෙන යන්න. right? ඉතින් අපි ඉක්මනින් ඊළඟ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙමු. ඔබ සියලු දෙනාටම ජය වේවා.